ओम शांति। माया गे कैलंबिली वलीन कलबलेट पात नोवी सिटी मतनम स्नेह सागरे गिली सिटीन कोई स्नेह सागरे द कौद में अत्तटम कियन स्नेह सागरे अपिदाना वेन कौरुत नेमे परमात्म परम सत्य पियाना शिव बाबा परमात्म देवियांगे सेनेहास आनंद जनक उंचिल्लावक कियला बाबा द कियुवा उंचिल्लावक पैद्देन्न कोई कौरुत कवदाटत आसाय कोई वयसक केनेक्ट उनात गहनु पिरिमी भेदयकिन तोरव हेम केनेक्म उंचिल्लावक सुवय विंदिन्न हरि आसाय इहल पहल पैद्देन मे उंचिल्लावेदी अपि सिसिलस विंदिनव सहल्लुव विंदिनव इहलट यानकोट दैनेन प्रमोदय विंदिनव पहलट यानकोट दैनेन शक्तिय विंदिनव में सैम दयाक्म अपिट देन लसनम उंचिल्लावक तमाय परमात्म देवियांगे स्नेहय ए आनंद जनक उंचिल्लाव निरंतरयेन मेम प्रीतिमत् उंचिल्लावे पैद्देन्न परमात्म देवियांगे सेनेहसे मुसुवी सिटिन्न अपि एक करलम बलन्न सिद्ध वेनवा सभय परमात्म देवियांगे सेनेहसे मुसुवी सिटिनवा कियन एकट इसलाम तमं तमं तेरु अरगेन सिटिय युत्तुयि तमं जीवात्मयक् बव अवबोध करगेन एवागेम इमे जीवात्मय वेन तमं तमंगे मूलम प्रकृति स्वभावेन हरिम पिरिसिंदु शांतमय दीप्तिमत् आलोकमत् शक्तिमत् जीवात्म्याख्य कियन कारणय सिहिये तिबिय युत्तुयि मे दीप्तिमत् तारुकाव दनट नोयकुत् कर्म हेतु निसा एहि दीप्तिय अडुवेला ऐति नमुत् अपे गेंबुरु अतुलांतये अपे मूलम प्रकृति स्वभावे पवित्रत्वय तियना ए पवित्रत्वय नवतत् इस्मतु करगेन ए पिलिबंधव दर्शनया तमांग तमातुल ऐति करगेन तमांग पिलिबंधव इहलम आत्म गौरवेन तमाव सलकागेन ए सलकिल्लेम पियाव मता करनकोट शिवबाबात एक्क एकतु वेनकोट तमाय मे कियन आनंदनीय प्रीतिय अपिट लबेन्ने ए आनंदनीय सेनेहस अपिट विंदिन्न पुलुवां वेन्ने मुखद बाबा अनिवार्यम अपिट सेनेहस देन्ने अपिलंग सेनेहस नति निसाने मे अपिलंग सेंगविला तियन सेनेहस नवत उद्दीपनय करवान्न एक नवत शक्तिमात् करवान्न तमय बाबा अपिट मे सेनेहस देन्ने ए निसा मे परमात्म देवियांगे सेनेहस आनंदनीय उंचिल्लावक वेन्ने अपि इहलट गिहिल्ला बाबा गिहि सेनेहस अत्विंदिनव एवगेम नवतत् पहलट ऐविल्ला मम मगे सेनेहस अत्विंदिनव मट मा केरेहि वू विशाल सेनेहस कुत्तिबिय युत्तुयि मट मम मावत् हरिम पवित्र विधियट दैकिय युत्तुयि तमं तमंवत् हरिम पवित्र विधियट दैकिय युत्तुयि परमानंदनीय परमात्म पियाव अपि पवित्र सागरय सदा पवित्र केना लेस दखिनवा वगेम ए दैक्क दर्शनय एहेम पिटीम आपहु हरिला तमा केरेहि तिंबिय युत्तुयि एकाई बाप में लासन उंचिल्लावक कियला कियाने उंचिल्लावे इहलट गिहिल्ला अपि बाबागे सेनेहस दकिनवा ए पवित्रत्वय विंदिनवा ए पवित्र स्नेहय ए आनंदनीय प्रीतिय अद्दकिनवा ए अद्दकला ए गत्त तृप्तिय
ඒගත් වින්දනය ඒගත් සහැල්ලුව සතුට ඒගත් හරිම හරිම ලස්සන ශක්තිය එහෙන් පිටින්ම අරගෙන ආපහු පල්ලෙහාට එනවා පල්ලෙහා කවුද ඉන්නේ පල්ලෙහා ඒ මම ඉන්නවා නේ මේ ශරීරයට ආපහු ආවා වුණත් ශරීරයත් එක්ක සම්බන්ධ වුණත් ඒ මමත් අර බාබා වගේම හරිම පවිත්‍ර කෙනෙක් හරිම ස්නේහයෙන් පිරුණු කෙනෙක් ඒකනේ බාබා පිට මාස්ටර් ස්නේහ සාගර කියන්නේ මාස්ටර් සාම සාගර ශාන්ත සාගර කියලා කියන්නේ මොකද ඒ මහා ස්නේහ සාගරේ මහා ශාන්ත සාගරයේ දරුවෝ අපි ඒ නිසා ආපහු පල්ලෙහාට ඇවිල්ලා අපි දිහා බලනකොට අපිට අපිවත් පේන්නේ තමන්ට තමන්වත් පේන්නේ අර පියාව දැකව ප්‍රතිරූපේත්මයි පියා දරුවාගේ පියා වෙලිදරව් වෙනවා පියාව පේන තැන තමයි දරුවා. එතකොට මම දරුවා. එතකොට දරුවා විදෙසට හැරුණාම මට මන් දිහා බැලුවාම බාබාගේම ප්‍රතිරූපය නම් පේන්නේ. අන්න උන් ජිල්ලාවේ පල්ලෙහාට ආවමත් මට දැනෙන්නේ ලොකු සතුටක්. ඒ වගේම ඒ සතුට අරගෙන ආයි මම ඉහළට යනවා. එතකොට තවත් වින්දනයක් ලැබෙනවා. තවත් ලොකු ගැම්මකින් අපි ඉස්සරහට යන්නේ. මොකද දැන් මම මගේ ශක්තිය දැක්කා. තමන් තමන්ගේ පවිත්‍රත්වය දැක්කා. තමන්ගේ ශාන්තභාවය දැක්කා. එතකොට මගේ මා තුළ සැඟවිලා තිබුණු ශක්තිය තවත් උද්දීපනය වෙනවා. එතකොට තව ලොකු ගැම්මකින් අපිට තවත් උඩට යන්න පුළුවන්. එතකොට තවත් උඩට යනකොට ඔන්න ශිව බාබාව ඒ පවිත්‍ර සෙනෙහස ඒ පවිත්‍ර ස්නේහ සාගරේ තවත් ටිකක් ගැඹුරට යන්න පුළුවන්. ගැඹුරට ගිහලා තවත් ලස්සන අත්දැකීමක් අපි විඳිනවා. මොකද පවිත්‍ර සෙනෙහසේ සාගරේ ගැඹුරට යන්න හරීම නිහඬයි. හරීම නිසලයි. හරිම නිහඬයි හරිම නිසලයි හරිම මිහිරි ඒ මధుර වූ සුවය අත්විඳලා ඒ මధుර වූ සුවයේ තියෙන නිහඬතාවය ඒ සුමිහිරි නිහඬතාවය විඳලා ඒ නිහඬතාවය ඒ මිහිර ජීවාත්මයේ කැටි කරගෙන ආයි අපි පල්ලෙහාට එනවා පල්ලෙහා මං තුලට හැරෙනවා මං තුලට හැරෙනකොට මගේ ඇතුළාන්තයේ තියෙන ඒ ගැඹුරු මිහිරිත් මිහිර ගැඹුරු මිහිර අපිට දකින්න පුළුවන් වෙනවා අපි හැම කෙනෙක් තුළම ඇතුළාන්තයේ තියෙන්නේ හරිම ලස්සන මිහිරක් ඒ මිහිර අපිට දකින්න පුළුවන් උකට බාබගෙන් ඒ මහා බලවත් මිහිර ශක්තිය ඒ පවිත්‍රත්වය අරගෙනයි අපි ඇවිල්ලා ඉන්නේ ඒ නිසා තවත් ටිකක් අපිට අපේම ඇතුළාන්තයට යන්න පුළුවන් ඒ ඇතුළාන්තයේ තියෙන ඒ පවිත්‍ර මිහිර භාවය අපි දකිනවා දැක්කහම අපිට තවත් තෘප්තියක් ඇති වෙනවා. එතකොට අපිට අපි කෙරෙහිම දැනෙන ලොකු තෘප්තියක්, ලොකු සතුටක්. ඒ සතුට අරගෙන ආය අපි යනවා බාබා ළඟට. බලන්න කොච්චර ලස්සන ගමනක්ද. බාබා මේ අද කියපු කාරණේ හරිම ආනන්දනීයයි නේද? අපි ඇත්තටම උන්චිල්ලාවක් අපි උන්චිල්ලාවේ ආය උඩට යනවා. ආය උඩට ගියාම එතකොට බාබාව තවත් ආදරෙන් දකිනවා. හැම පැත්තෙම බැලුවාම සියලු ගුණාංගයන්ගේ සාගරය බාබා ස්නේහය ශාන්ත බව විතරක් නෙමෙයි සියලුම ගුණාංග දැනෙන තැනට අපි යනවා ඒ ගැඹුරු ඒ බීජයම අපිට ස්පර්ශ කරන්න පුළුවන් වෙනවා තවත් ගැඹුරට යනකොට ඇයි අපි දකින්න හරීම ආදරණීය ශක්තියක් එතකොට ඒ ආදරණීය ශක්තියේදී මම ජීවාත්මය සහ ශිව බාබා පරමාත්ම ජීවය අපි දෙන්න විතරයි වෙන කවුරුත් නැහැ හරිම ආනන්දනීය ශක්තිමත් අවධිය ඒ බීජ අවධියේදී මමයි බාබායි අපි දෙන්නම එක්කෙනයි මගේ ශක්තියත් බාබාගේ ශක්තියත් එකයි මගේ පවිත්‍රත්වයත් බාබාගේ පවිත්‍රත්වයත් එකයි මගේ ශාන්තියත් බාබාගේ ශාන්තියත් එකයි ඒ නිසා අපි දෙන්නගේම ශාන්තියකට එකතු වෙලා අපි දෙන්නගේම ශක්තිය එකතු වෙලා මාතුල ගොඩ නැගෙන්නේ තවත් විශාල බලයක්. එතකොට ඒ බලයේ අපි රැඳිලා ඉඳලා සෙනෙහසින් ඉඳලා නැවතත් පල්ලෙහාට එනවා. ආයි පල්ලෙහාට එනකොට මගේ ඇතුළාන්තයේ තිබුණු සම්පූර්ණ පවිත්‍රත්වය
සම්පූර්ණ ශාන්ත භාවයේ ගැඹුරු ඇතුළාන්ත මිහිරි නිහඬ භව සහ ඒ ඇත්තම මම ස්පර්ශ කරනවා ඇත්තම තමන්ව තමන්ට ස්පර්ශ කරන්න පුළුවන් වෙනවා එතකොට තමන්ට තමන් කෙරෙහි දැනෙන විශාල සෙනෙහසක් බාබව සෙනෙහසින් සිහි කරපු කිසිම කෙනෙකුට තමන් කෙරෙහි අපුලක් වෛරයක් හිතන්න බෑ තමන් කෙරෙහි තියෙන්නේ ලොකු සෙනෙහසක් බාබා කෙරෙහි සෙනෙහස දක්වන අය තමන් කෙරෙහි සෙනෙහස දක්වන අය තමාගේ මුළු වටපිටාව වාතාවරණය කෙරෙහිම තියෙන්නේ අමුතුම සෙනෙහසක් ඉතින් ඒ සෙනෙහසෙන් අපි ගැලිලා ඉන්නකොට කවදාවත් මායාගේ කැළඹීම් වලට අපි කැළඹෙයිද කවදාවත් නැහැ බාහිරයේ නොයෙකුත් කැළඹිලි සිද්ධ වෙයි නොයෙකුත් ශබ්ද ඇසේවි නොයෙකුත් චංචලතාවයන් සිදු වේවි නමුත් ඒව ඔක්කොම පිටින් ක්‍රියාත්මක වෙන කුණාට විතරයි කුණාටුවේ මැද ඉන්න මම හරිම ආරක්ෂිතයි ඉතින් ඒ නිසා මේ සතුටු ඔංචිල්ලාවේ මේ ලස්සන ඔංචිල්ලාවේ අපේ ඔංචිලේ පදිනු පරමාත්ම පරම සත්‍ය දෙවියන්ගේ ස්නේහයේ ආනන්දනීය ඔංචිල්ලාවේ ඒ පැද්දෙන සුවය අපි විඳිමු ඕම් ශාන්තිේ